අදත් අපි ගමනක් යන ගමන් ඉන්නේ. අද අපි රෑ තමයි ගමන යන්න පිටත් උනේ. අපි බලන්න යන තැනට හෙට උදේම යන්න ඕන නිසා ඒ ළඟ තැනක රෑ නවතින්න හිතුවා. මෙතන තමයි අපි අද රෑ නවතින්න තෝරගත්ත තැන. මමයි හස්බන්ඩුයි විතරක් නෙමෙයි අද ගමන ආවේ. අපේ යාළුවෝ දෙන්නෙකුත් ආවා. ඒ තමයි නිත්මිනංගි රමේෂ් අයියයි. ඒ වගේම නිත්මිනංගිගේ අම්මත් ආවා. අපි රෑට කෑම කාලා ඉවර වෙලා නිදාගත්තා. මොකද හෙට උදේම අපි බලන්න යන තැනට යන්න ඕන නිසා. ඔන්න උදේන්ම අපි බලන්න යන තැනට යන්න පිටත් වුණා. ටික දුරක් යනකොට අපිට බලන්න ලස්සන ලේක් එකක් හම්බුණා. ඉතින් එතනත් නැවතිලා චුට්ටක් ඒකත් බලලා ආපහු අපි අපේ ගමන යන්න පිටත් වුණා. ඉතින් කොහොම හරි ආසාවෙන් බලන් හිටපු තැනට ආවා. අපි අද හිම බලන්නයි ආවේ. ඉතින් මෙතන තමයි අපි හිම බලන්න ආව තැන. මේ තමයි මගේ පළවෙනි හිම අත්දැකීම. මෙතන හිම ලෝකයක්. හරිම ලස්සනයි. බලන හැම තැනම තියෙන්නේ හිම. ඔන්න අපිත් ඉතින් හිමේ සෙල්ලම් කරන්න පටන් ගත්තා. අපි 4 දෙනා එකතු වෙලා හිම බබෙකුත් හදන්න අමතක කරේ නෑ. කීබෝඩ් එකෙන් හිම පදින්න වෙන තැනක් තියෙනවා. ඉතින් අපි එතනට චුට්ටක් බලන්න යන්න හිතුවා. මෙන්න මෙතන තමයි ඒ තැන. අපි නම් ඒක කරන්න ගියේ නෑ. මේ අයට නම් හොඳට හිම පදින්න පුරුදුයි. අපිට නම් ඇත්තටම මේක කරන්න ගොඩක් අමාරුයි. මෙතන දාලා යන්න හිතෙන්නේ නෑ. නමුත් අපි අපේ ලස්සන දවස් ගත කරලා දැන් මෙහෙට සමු දීලා ගෙදර යන්නයි හදන්නේ.